ආයුබෝවන් කොහොමද ඉතින් ඔයාලට අදත් ඔයාලව ඉස්සෙල්ලාට ඇකඩමි YouTube channel එක වෙත ආදරයෙන් පිළිගන්නවා අද මම ඔයාලට කියලා දෙන්නේ බෝරිච්චි අත කියන්නේ ගොඩක් අමාරු ඒ වගේම ගොඩක් අයට වර්ධින අතක් ඉතින් අපි අද ඒ අත කොහොමද හරියටම කපාගෙන මහගන්නේ කියන එක බලමු අද මම මුලින්ම මේකේ බ්ලොක් එක හදන හැටි තමයි කියලා දෙන්නේ අපි බලමු කොහොමද මිමිටික සකස් කරගන්නේ කියලා इतवा थाम सब्सक्राइब करो ना सब्सक्राइब कर दिखा मत के आराधना करना आप मुलिम बोरी अत अवश्य मिमिटी का सकाश करगा मुलिम अत दिग प्रमाण आप पहाय के आवत एक मेहूंगवासी पीली तुराई इला अत वाट अत वट प्रमाण दोलहाई की लावो एक देखें बेदागा पीली तुरा हाई एक टेकाकम तब बागेकरगा मे बागेकरगा मेहूंगवासी विद्यट एकाकरगा बुरल विद्यट एम एकरगे पीली तुरा लभनवा अत हमारा कीलाटी अत पलल सकाश करगा अत पलड़ सकाश करगा पपुअट मीमे पपुअट मीम तीस हाई की लावो एक पुलवांग आप हतरट बेदागा इट बस अपने नमे आकना एक मेहूंगवास विद्य बागे आकना बस नमे आई बागे आके लभनवा वाले मे अत पलल उरहिस मीम देखें बेदलावना लागा पुलवा मेतन मंग के लिए पपुआट मीमे वाल उरहिस मीमे तेक लागान पुलवा दंगा रेदी के वाल दाने प्लेट्स रेदीनाम विधि वाल कलिंग तीन वाले बलून बला मे आट प्लेट्स आयट रेदीनाम विधि मुल्लट मुल्ले हिटने विधि नमागा मेतन मन तनिया तक कपागा रेदी के दिखने वाल अदमोनी रेडी कैल मुलिम दिखट नमागन तम मे विद्यट मुल्लट मुल्ल हिट विद्यट नमागा वाल मतक तीयागा रेडी कैल तीयागा मेहम तीयागा वाले के पेन विद्यट वाल के मे विद्यट तमंग एंकट के विद्यट मे रेडी कैल तीयागा इतकोट मे मिमिट सकाश करगना वाल मिमिट लखन करगा गोड़ा लेसी वाले मैं मूलिकात की दीर तीनवा यह वीडियो को बेलवे बला अभी मेक मुलिम एंतगा मूलिकात विधि अभी मुलिम अत पल लकन करगा हेम लकन करगा अट लेसी मेक हरियट मेंदगा अत पल लकन करगा वाल मतक तीयागा वाल अत पलवाने कपिट आवे अमे हमार एक आम तरह तव तुना इदिट वगे एंदगा पुलवांगीट तमें अत पल लकन करगा हेम लकन करगना ये लक्ष देख आकर इराकंदगा मे आकार इट पास वाल अत दिग लकन करगा अत दिग लकन करगा वाले मंग क्यूवा सम्मत आगे मूलिका तेदी क्यूवा अंगाल हतरा खतर हमारा पहाकगे सम्मत आगे गाने पुलवांकला सामत आगे गोड़ाकलाट हतर अखो हतर हमार अगे प्रमाणी आगता अनिवार्य गाने वाले मूलिका तेदी मैं वयसाणु पपुआट प्रमाणी आनु सामत आगे विनाशनाकार विस्तर की कल तीनवा वाल अनिवार्य वीडियो को बलाने तो वाले एक अवबोध पुलवा मम्मी ती सामत आगे विद्य अंगल हतर तीयागनवा एहम तीयागेना अलट पेन मेतन मेतन हतराई ये सामत आगे तीयागेना मम मेपेट अत दिग प्रमाण लकन करगा अत दिग प्रमाण अपिटावा हया कीलाट ए हय लकन करगा तेला अत वट प्रमाण लकन करगा अत वट प्रमाण अपिटावा हत हमारा कीला दंगट अपिकरण मेन मे आकार मेटिक याकरगा
ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මේ රේඛාව ඉදන් මේ පැත්තට අඟල් 3කුත් අත වට රේඛාව ඉදන් මේ පැත්තට ඒ කියන්නේ දකුණු අත පැත්තට අඟල් 3කුත් මුදුනේ ඉඳලා අත දිග ප්‍රමාණය වැඩි වෙන්න මුදුනේ ඉඳලා ඉහළට අඟල් 3කුත් ලකුණු කරගන්න ඕන. එහෙම ලකුණු කරගෙන ඔයාලට පුළුවන් නැවතත් මෙන්න මේ ආකාරයට මේවා යා කරගන්න. එහෙම යා කරගෙන ඊළඟට ඔයාලා කරන්න ඕන මූලික අතේදී වගේමයි මේ රේඛාවේ හරි මැද ලක්ෂය හොයා ගන්න ඕන. ඒ හරි මැදේ ඉඳන් ඒ ප්‍රමාණයේ හරි මැද ලක්ෂයත් හොයා ගන්න ඕන. දෙපැත්තෙම මේ ආකාරයට මැද ලක්ෂ ලකුණු කර ගන්න ඕනේ. එහෙම ලකුණු කරගෙන මේ ලක්ෂයේ ඉඳන් පහළට අඟල් භාගයකුත් මේ ලක්ෂයේ ඉඳන් ඉහළට අඟල් භාගයකුත් ලකුණු කර ගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ ආකාරයට ඔයාලා මේක හැඩ කර ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මේ ආකාරයට මේක හැඩ කර ගන්න ඕන. මේ රේඛාවේ මේ ප්‍රමාණයට කියන්නේ අත පළල කියලා. ඔයාලා නෝට් දාගන්නයි මේ විදිහට නෝට් දාගන්න. මේ මෙතනට යනකම් මේ ප්‍රමාණය කියන්නේ අත පළල කියලා. මේ ප්‍රමාණය මේ හරියටම ගමන් කියන්නේ අත දිග කියලා. සොරි අත වට කියලා. ඊළඟට මෙතන ඉඳන් මේ ප්‍රමාණයට කියන්නේ අත දිග කියලා. මම ඔයාලට ඒ ටික ඔයාලා නෝට් දාගන්න අයට දවා ගන්න ඕනේ නිසා ඊළඟට අපි මේක කපා ගමු. බලා ගන්න අපි කපා ගන්න විදිය. එක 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 විදියට මේ බෝරිච්චි අත කියලා දෙනවා. ඉතින් මං හිතන ඔයාලට මේ ක්‍රමේ ගොඩක් ලේසි කියලා. මොකද මූලික අත විදියට මැඳගෙන ඒ විදියටම කපා ගන්න තමයි තියෙන්නේ. මේ හැඩ කරගන්න ඒවා හරියටම හැඩ කරලා ඇඳ ගන්න. මොකද නැත්නම් එකක් වෙනස් වෙන්න පුළුවන්. ඔන්න මේ ආකාරයට තමයි අපිට බෝරිච්චි අත අද ලැබුණේ. මම ඔයාලට දිග ඇරලා පෙන්නන්නම්. ඉතින් මේ ආකාරයට තමයි බෝරිච්චි අත ලැබුණේ. මහගනිද්දී ඔයාලා කරන්න ඕන ඉලාස්ටික් පටිය නිකන් තියාගෙන මහගන්න එපා. ඉලාස්ටික් පටිය ඇදගෙන තමයි ඔයාලා මහගන්න ඕන. ඊට පස්සේ එහෙම මහගත්තාම මේක රැලි වෙනවා. උඩිනුත් ඔයාලා ලස්සන්ට නූලක් ඇදලා, නූල් අදින දන්නයි නූලක් ඇදලා ගාන්ට ලස්සන්ට රැලි ටික සකස් කරගන්න. ඉස්සරහා වීඩියෝ එකේදී මම මේක මහගන්න විදිය, ගවුමකට ලස්සන්ට මහගන්න විදිය කියලා දෙන්නම්. මම හිතනවා ඔයාලට මේ බෝරිච්චි අත කියලා දීපු වීඩියෝ එක තේරෙනවා ඇති කියලා. මොනා හරි ගැටලු තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාලා අහන්න. අනිවාර්යෙන් ඒවට උත්තර ලබා දෙන්නම්. ඉතින් ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට ඔයාලට මේ වගේ ගොඩක් වටින දේවල් ඉගෙන ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක like එකක් දාන්න.